මේ තියෙන්නේ මගේ පිටිපස්සේ අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන මොනිටර් එක. මේ තමයි Benq EL2870U Ultra HD 4K gaming monitor එක. මට මේ වීඩියෝ එකේදී තව දෙයක් කියන්න අවශ්‍යයි ඔයාලට. මම මේ කරන හැම වීඩියෝ එකක්ම ස්පොන්සර් කරපු කවුරුවත් කාගෙන්වත් ස්පොන්සර්ෂිප් එකක් ඇවිල්ලා කරන වීඩියෝස් නෙමෙයි මම මේ කරන්නේ. මේ කරන හැම පාර්ට් එකක්ම හැම PC component එකක්ම මම මගේ සල්ලි වලින් අරගෙන මගේ own experience එක තමයි මම ඔයාලට අරන් එන්නේ. ඒක නිසා මෙතෙන්දී මම කාගේවත් පැත්තක් අරගෙන කොහොමවත්ම වැඩක් කරන්නේ නැහැ. ඉතින් මම මගේ own experience එක තමයි ඔයාලට ගේන්නේ. ඉතින් තවත් ඒ ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. අපි බලමු මේ මොනිටර් එකේ ඇතුලේ මොනවද මේ බොක්ස් එක ඔයාලා මිලදී ගනිද්දි මොනිටර් එකත් එක්ක එන ඇක්සසරිස් මොනවද කියලා මොනිටර් බොක්ස් එක ඕපන් කරගෙන. ඔයාලට දැන් පේනවා ඇති මොනිටර් එකේ ස්ටෑන්ඩ් එක අවිල්ල කියනවා USB input cable එක තියෙනවා ඇවිල්ලා ඒ වගේම user manuals driver CD ඒ ටික ඇවිල්ලා තියෙනවා mains power cable එක ඇවිල්ලා තියෙනවා මේකේ තියෙන inbuilt in power inverter එකක් ඉතින් ඔයාලට power brick එකක් එන්නේ main power brick එක මේකේ built in එන්නේ ඒක නිසා main power cable එක තමයි ඇවිල්ලා තියෙන්නේ Oi, aduh, balak. Supaya praktek. Ani aje wedi tiyanne paya api ahinsakai ayya ane wedi tiyanne bang epa ayya api ahinsakai please ayya anna denna අපිට යන්න දෙන්නකෝ අය අනේ වෙඩි තියන්න කතා බයකෝ බල්ලා මෙටපා කොබලන් දුවපන් බලන්න දුවපන් ඉතින් දුවපන් ගන්න එහෙම පොලිස් නේද බලමු මේ තියෙන්නේ ගේමක් දීලමු හොල්ලගමු බඩු ටික මුගේ ගෑණියෙක් පොලිස් කාරය නම් පිස්සුවකේ ගන්න බලන්න මේ බඩු ටික මුකුත් නෑ මුගේ ෆක් වෙලා ඔප්පා හොඳ ගේමක් දීලා දෙන මොනේද අයියේ පොලිස් කාර්යයකින් ගම්මුනේ දැන් යමු වඩුවක් ටෝක් කල්ල බලමු ආරංගී නැලවිල්ල වැඩිය නලවන්න එපා දිලිසෙනවනේ හරියන්නෑ වගේ යන්න ඕනේ ඔයාලා දැන් දැක්ක මේකේ ගේම් ප්ලේ එක මොන වගේද කියලා අපි ටිකක් කතා කරමු මේකේ මේන් ස්පෙસિෆිකේෂන්ස් ගැන මොනිටර් එකේ ඉන්නේ 28 inch Ultra HD ස්ක්‍රීන් එකක් resolution max resolution එක 3840 by 2160 ස්ක්‍රීන් එක ඇවිල්ලා TN පැනල් එකක් එන්නේ මේකේ TN පැනල් එක තියෙන ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි ඔයාලට විවිධ ඇන්ගල් එක IPS පැනල් එක වගේම ගන්න අමාරුයි
ඉතින් බජට් මොනිටර් එකකින් ඔයාලට හම්බෙන මේ අවුට්පුට් එක ඉතාමත්ම හොඳයි. ඒ වගේම මේකේ built-in speakers එනවා. 2 watt built-in speakers දෙකක් එනවා. ඔයාලට headphones නැත්තම් gameplay එකේදී ඔයාලට monitor එකේ built-in speakers තියෙනවා. color gamut එක 72% NTSC color gamut එකක් තියෙන්නේ. ඉතින් මේක මං කලින් සඳහන් කරා වගේ professional gamers ලට වගේම professional film makers ලට video editors ලට photo editors ලට මේ monitor එක හරියන්නේ නැහැ. මොකද RGB මේකේ 100% නැහැ. ඉතින් ඒක තව disadvantage එකක්. ස්ක්‍රීන් එක ඇවිල්ලා මේකේ matte screen එකක් එන්නේ. light reflections එන්නේ නැහැ. ඔයාලට දැන් උනත් මෙතෙන්දි පේනවා මගේ main light එක reflect වෙන්නේ නැහැ. main light එක ඔයාලට උඩ වම් අත පැත්තේ පේන්න තියෙනවා. හැබැයි ඒක reflect වෙලා ඔයාලට gameplay එකට අපහසුතාවයක් ඇති වෙන්නේ නැහැ මේ screen එක. ඉතින් මේකේ ප්‍රධාන වාසිය තමයි 4K display එකක් තියෙන්නේ. ඒ වගේම 1 millisecond response time එකක් තියෙනවා මේ monitor එකේ. refresh rate එක 60 Hz වලට limited වෙනවා. ඒ වගේම aspect ratio එක 16:9 display aspect ratio එකක් තමයි monitor එකේ තියෙන්නේ. ඒ වගේම මේ monitor එකේ තියෙනවා තව function එකක් HDR function කියලා. HDR එකෙන් කරන්නේ ඒක ඇවිල්ලා sense එකක් ඇත්තටම මේකෙන් ඔයාලගේ game එකේ colors sense කරලා ඔයාලට හොඳ color output එකක් අරන් එනවා මේ HDR function එකෙන්. ඔයාලට පුළුවන් මේ button එක press කරලා මං කලින් අර පෙන්නවා වගේ button එක monitor එකේ ඉස්සරහා තියෙන button එක HDR button එක press කරලා HDR on off කරගන්න. ඒ වගේ monitor එක AMD FreeSync technology එකට support කරනවා. ඔයාලට පුළුවන් menu එකට ගිහිල්ලා FreeSync on off කරගන්න. ඔයාලගේ ඔයාලා පාවිච්චි කරන්නේ AMD graphic card එකක් නම් ඔයාලට පුළුවන් FreeSync on කරගන්න. අපි monitor එකේ input ගැන කතා කරොතින් මම කලින් සඳහන් කරා වගේ මේකේ power supply එක built in එන්නේ. ඉතින් main power cable එකක් විතරයි ඔයාලට අවශ්‍ය. මෙතෙන්ට තමයි stand එක set වෙන්නේ. ඒ වගේම ඔයාලට දැක ගන්න පුළුවන් HDMI port දෙකක් සහ display output එකක් තියෙනවා. මෙතන තමයි control buttons ටික එන්නේ. air vents. ඒ වගේම මේක ඔයාලට wall mount කරගන්නවා නම් wall mount කරගන්න පුළුවන්. ඒ වගේම desk mount එකකට desk stand එකකට high කරගන්නවා නම් desk stand එකට high කරගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ desk stand එකට high කරගන්න පුළුවන්. final verdict එක monitor එක ගැන කතා කරනවා නම් build quality එක monitor එකේ ඉතාමත්ම හොඳයි. 100% හොඳයි. ඒ වගේම colors හොඳටම හොඳයි. gameplay එකේදී ඔයාලා දකින්න ඇති හොඳටම colors තිබ්බා. budget එකට හරියන 4K resolution එකකින් හොඳ build quality එකකින් monitor එකක් ගන්න අවශ්‍ය නම් ඔයාලට මේ monitor එක select කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන disadvantages තමයි ඔයාලා professional gamer කෙනෙක් නම් එහෙම නැත්නම් professional video editor photo editor කෙනෙක් වගේ නම් මේ monitor එක හරියන්නේ නැහැ. මොකද මේකේ TN panel එකක් තියෙන්නේ. ඒ වගේම refresh rate එක 60 Hz වලට limited වෙනවා. ඉතින් 60 Hz සහ ඊට වැඩි refresh rate එකක් අතර තියෙන වෙනස ගොඩක් videos තියෙනවා ගිහිල්ලා බලන්න. ඒ වගේ වෙනස ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා ගෙවන ගානට මේ monitor එක වටිනවා. 4K resolution එක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඒ වගේම HDR facility එක. ඉතින් මට මීට වැඩිය දෙයක් මේ ගැන කතා කරන්න නැහැ monitor එක ගැන. ඔයාලට මොනවා හරි මේ monitor එක ගැන දැනගන්න තියෙනවා නම් comment section එකේ comment කරන්න. මම හැම comment එකකට reply කරනවා. එහෙමනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්.